ජෙඩීඒ පෙරේරා කලාගාරයේ පළමු මහලේ ප්‍රදර්ශනය කෙරණුයේ හෙන්රි රාජකරුණා මහතා ඔහුගේ කැමරා කාචයට හසු කරගත් වීති ඡායාරූපයි. වීති ඡායාරූප ඇසුරින් මනුෂ්‍යත්වය එහි තේමාවයි. දෙවැනි මහලේ ප්‍රදර්ශනය කෙරෙන්නේ සෙලවීම කලාවක් තේමාවෙන් යුතු සුවිශේෂී ඡායාරූප එකතුවක්. හෙන්රි රාජකරුණා මහතාගේ 8 වැනි ඡායාරූප ප්‍රදර්ශනය මෙය වනවා. ඡායාරූප ශිල්පයේ සම්බන්ධයෙන් 1961 දී ඔහු ජාත්‍යන්තර ඇගයීමට ලක් වුණා. අන්තර්ජාතික ඡායාරූප කලා සම්මේලනයේ MFIAP සම්මානය හිමි කරගත් ප්‍රථම ශ්‍රී ලාංකිකයාද ඔහුයි. ආර්ට් ඔෆ් බ්ලර් කියලා. දැන් සාමාන්‍යයෙන් පින්තූරයේ ඡායාරූපයක් ගත්තාම ඡායාරූපේ පැහැදිලිව ගන්න ඕනේ කියන එකනේ පොතේ උගන්වන්නේ. ඒකනේ පින්තූරේ පැහැදිලි තියෙන්න ඕනේ. දැන් මේ මහලේ තියෙන පින්තූර 100%ක්ම පැහැදිලි නැහැ. නමුත් කලාත්මකයි. චිත්‍ර බැලුවත් වෙන කලාවන් බලනකොට ඒක පැහැදිලි ඒවා නෙමෙයි. ඒකු සමහරලාට නොපැහැදිලි නමුත් හොඳ චිත්‍රයක් වෙන අවස්ථා තියෙනවා. ඒ වගේ දැන් ඡායාරූපෙත් කලාත්මක වෙන්න ඒක 100%ක්ම මේ පැහැදිලි ඡායාරූපයක් වෙන්න ඕනේ නැහැ. දෙවැනි මහලේ ඡායාරූප රචනා තේමාවෙන් ඡායාරූප රසක් ප්‍රදර්ශනයට එක් කර තිබෙනවා. අද සිට 9 වැනිදා දක්වා රාත්‍රී 7 දක්වා ප්‍රදර්ශනය විවෘතයි.